දළදා වන්දනාවට පැමිණෙන සියලුම බැතිමතුන්ට දළදා මාලිගාවෙන් ලබා දෙන සුවිශේෂී වූ දන්සලේ කෑම වේල තමයි මේ තියෙන්නේ. අඹ මාළුව තියෙනවා, සෝයා මීට් හදලා තියෙනවා, පරිප්පු තියෙනවා, ලොකු පපඩමක් තියෙනවා, මිරිස් කරල් දෙකක් තියෙනවා. ඇත්තෙන්ම ගුණවත් රසවත් කෑමක් තමයි ලබා දෙන්නේ. ඉතින් මේ සියලුම දෙනාට මේක ලොකු පිටුවහලක්. ඊටත් වඩා කියන්න තියෙන්නේ මේ දන්සලේ තියෙන ඉඩ පහසුකම. එකවර දහසකට අධික ප්‍රමාණයකට මෙම දන්සලේ හොඳට ඉඩ පහසුකම් සහිතව ආහාර අනුභව කිරීමේ හැකියාව තියෙනවා. ඇත්තටම ඉතාමත්ම විශිෂ්ට කාර්යයක් කියලා තමයි මේ අවස්ථාවේදී මේ දන්සල ගැන පවසන්න තියෙන්නේ. විශේෂයෙන් පොලිසියේ ත්‍රිවිධ හමුදාවේ සියලුම සාමාජිකයින් තමයි මෙම දන්සල සංවිධානය කරලා ඒ කටයුතු ඉදිරියට සලසාගෙන යන්නේ.